විනාඩි 5න් වෙබ්සයිට් එකක් හදාගමුද? ඔව්, විනාඩි 5න් සුපිරි වෙබ්සයිට් එකක් හදාගමු. මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඉතාමත් ලේසියෙන් වෙබ්සයිට් එකක් කෙටි වෙලාවකින් හදාගන්න පුළුවන් AI tool එකක් ගැන. සමහරවිට ඔයා මේක පාවිච්චි කරලත් ඇති. මේ කියන්නේ ChatGPT ගැන නම් නෙමෙයි. මේක තමයි Claude AI කියලා කියන්නේ. ඔයාට කරන්න තියෙන්නේ Google එකට ගිහිල්ලා Claude AI කියලා සර්ච් කරන්න. ඊට පස්සේ ඔයාගේ ඊමේල් එක පාවිච්චි කරලා මෙන්න මේ ස්ටෙප් ටිකෙන් ලොගින් වෙන්න පුළුවන්. හරියට ලොග් වුණාට පස්සේ ඔයාට තියෙන්නේ මෙතනින් ප්‍රොම්ප්ට් එකක් දෙන්න. මං ඉතින් ඉතාමත් සරල විදියට මගේ චැනල් එකට ගැලපෙන පොඩි පොඩි ප්‍රොම්ප්ට් එකක් දුන්නා. ඔයාට හොඳට ප්‍රොම්ප්ට් කරන්න පුළුවන් නම් නැත්තම් වෙනත් ප්‍රොම්ප්ට් කරන ටූල් එකක් භාවිතා කරලා හොඳ ප්‍රොම්ප්ට් එකක් ගන්න පුළුවන් නම් ඔයාට සුපිරිම සුපිරි වෙබ්සයිට් එකක් මේකෙන් හදාගන්න පුළුවන්. ඉතින් ප්‍රොම්ප්ට් එක දීලා එන්ටර් කරාට පස්සේ එයා මේ විදියට අපිට දිගම දිග කෝඩ් එකක් දෙනවා. ඉතින් ඔයාට තියෙන්නේ මේක ඉවර වුණාට පස්සේ මේක කොපි කරලා ඔයා පාවිච්චි කරන VS Code නැත්නම් IntelliJ වගේ IDE එකක් තියෙනවා නම් ඒකෙන් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාට පුළුවන් ඉතාමත් ලේසියෙන්ම Notepad එකෙන් මේක ඕපන් කරගන්න. ඔයාට තියෙන්නේ කෝඩ් එක කොපි කරගෙන Notepad එකට කොපි කරන්න. ඊට පස්සේ ඒක නමක් දීලා .html විදියට සේව් කරන්න. ඊළඟට තියෙන්නේ ඔයාට මේ සුපිරි වෙබ්සයිට් එක බලා ගන්න. ඉතින් මේ වගේ පොඩි වෙලාවකින් මේ වගේ ලස්සනම ලස්සන වෙබ්සයිට් එකක් හදාගන්න පුළුවන් කියන්නේ. ඉතින් ඔයා තවත් වෙබ්සයිට් හදන විදිහ ඉගෙනගෙන මේවා තවත් ඩෙවලොප් කරන්න පුළුවන්. ඔයත් අදම Claude AI use කරලා බලන්න. වීඩියෝ එකට ලයික් කරන්නත් අමතක කරන්න එපා.